YouTube channel ප්‍රායෝගික නොවන දෙයක් බව ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය රුචිර විජේසේන මහතා සඳහන් කරයි. මේ දිනවල අන්තර්ජාලයේ ජනප්‍රිය වෙමින් යන බයෝඩීසල් නිෂ්පාදන ක්‍රියාවලිය සම්බන්ධයෙන් දීර්ඝ පැහැදිලි කිරීමක් කරමින් හෙතෙම මෙවම කියා සිටියේ. ඔහු පෙන්ව දෙන්නේ බයෝඩීසල් ලීටරයක් නිෂ්පාදනය කර වෙළඳපොළට නිකුත් කිරීමට අවම වශයෙන් රුපියල් 800ක මුදලක් වැයවන බවයි. එමෙන්ම බයෝඩීසල් නිෂ්පාදනයට අවශ්‍ය යෙදවුම් සියල්ලම පහේ විදේශයන්ගෙන් ගෙන්වීමට සිදුවීම මත විදේශ විනිමය වැයවීම වැඩිවන බවත් එය ඩීසල් ආනයනට වඩා වැඩි මුදලක් බවද හෙතෙම කියා සිටියි. අන්තර්ජාල ඔස්සේ වීඩියෝවක් නිකුත් කරමින් එමාතා මෙම අදහස් පළ කර තිබේ. මෙවැනි උසම් පුවත් ලද සිරින් දැනගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.